මේ ඔක්කොම මේ දවස් අතරම එක දිගට ඇවිදපු නායකයෝ. එක දිගට ඇවිදපු නායකයෝ. එනිසා අපේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු පළාත් සභාවේ ප්‍රාදේශීය සභාවේ දැවැන්ත සමගියකින් 28 ඉඳලා අද 4 වෙනි දවස දවල්ට කෑමක් නොකා උදේ කාපු කෑම වේල පමණක් බඩේ තියාගෙන මහරෑ හතාමාර 8 වෙනකන් 9 වෙනකන් 10 වෙනකන් මේ පාදයාත්‍රා වෙන්නේ වෙන මොකටවත් නෙවෙයි මගේ අම්මේ තාත්තේ බලන්නකෝ මේකල බය වෙලා තියෙන තරම දැන් ඒකාබද්ධ විපක්ෂයේ මන්ත්‍රීවරුන්ගේ විතරක් ප්‍රභූ ආරක්ෂාවට ඉන්න පොලිස් නිලධාරීන්ව හෙට උදේ 9ට කැඳවලා සාකච්ඡාවකට අජූතයි පොලිස්පතිතුමනි පූජිතයාණනි අජූතයි අජූතයි පූජිත අජූතයි ඒ කියන්නේ මොකද්ද මේකෙන් කරන්න හදන්නේ අපේ මන්ත්‍රීවරුන්ගේ විතරක් ආරක්ෂාවට ඉන්න පොලිස් නිලධාරීන් හෙට උදේ කැඳවන්නේ මොකටද අපේ මන්ත්‍රීවරු ජීවිත අනාරක්ෂිත තත්වයකට ඇදවට්ටන මෙහෙයුමකට අනුව නේද දැන් ලංකාවට හම්බ වෙලා තියෙනවා පොලිස්පතිතුමනි මර්ධානේ චොප්පේ වගේ මර්ධානේ චොප්පේ වගේ දැන් තම්නාසලට තේරෙනවා උන්නේ දාන කතා වික්‍රමසිංහටම හරියන බඩ වික්‍රමසිංහටම හරියන බඩ පොලිස්පතිතුමෝ තමුන්නාංශගේ යුනිෆෝම් එක ගැන අපට ප්‍රශ්නයක් නැහැ හැබැයි ඔය නිල ඇඳුම ඇඳගෙන චොප් එක රංගන දාන්න එන්න එපා මේ රටේ ජනතාව තමයි ඒක තීරණය කරන්නේ මොකද්ද මේ ළඟට වෙන්නේ කියලා තීරණය කරන්නේ දැන් තමුන්නාංශලා තේරුම් ගන්න ඕන මේ මහා අද 20000කට 30000කට වඩා ජනතාවක් ආව මේ පාදයාත්‍රාවේ ඇයි මේ මහා ජනගංගාව අපත් එක්ක එන්නේ ආණ්ඩුව ඇවිල්ලා අවුරුද්දයි මාස 8යි කෙටිම කාලෙකින් එපාම වෙච්ච මූසල ආණ්ඩුව මේ ආණ්ඩුව මහා ජනයා මත වැට්බද්ද පැනෙව්වා අධික බදු බරක් දැම්මා ගොවියගේ පොහොර සහනාධාරයට තට්ටු කළා පාසල් නිලැංගුමට තට්ටු කළා රජයේ සේවයට අලුතෙන් බැඳෙන දරුවගේ තියෙන විශ්‍රාම වැටු පයිතිය තට්ටු කළා ඒ විතරක් නෙවෙයි එක්ක කිවිසුම ගහන්න යනවා රණවිරුවන් දඩයම් කරනවා එක්ක කිවිසුම ගහලා ඉන්දියාවට මේ රටේ සේවා ආර්ථිකය පාවලා දෙන්න යනවා රණවිරුවන් දඩයම් කරනවා බුද්ධියංශ හිරේ දානවා රණවිරු දඩයමට වෙනම උසාවි වෙනම අධිකරණ හදනවා අතුරුදහන් වූවන් ගැන හොයන්න වෙනම කාර්යාල අරිනවා මේ රට බේරපු රණවිරුවන්ගෙන් පිළිගන්න ආණ්ඩුවක් රට බේරපු නායකයාගෙන් පිළිගන්නවා රාජපක්ෂ පවුල සමාජිකයන්ගෙන් පිළිගන්නවා ඒකාබද්ධ විපක්ෂ නායකයන්ගෙන් පිළිගන්නවා දඩයම කරනවා මේ පොළොවට නිදාසයේ හුස්ම ගන්න ලැබුණේ මහින්ද රාජපක්ෂ කියලා නායකයෙක් මේ රටේ ජනාධිපති වෙච්ච හන්දා මේ පොළව ඒකීය භාවයට පණ ලැබුණේ මහින්ද රාජපක්ෂ කියලා නායකයෙක් මේ රටේ හිටපු හන්දා මේ හිටන් හිටියනම් ඒ කාලේ යුද්ධ තියෙන කාලේ කොටි හමුදාව පරද්දලා තියෙයි උන්නේ හැගියයි මන් දැනන් හිටියේ නෑනේ හිටන් කියලා එහෙම හිටන් කෙනෙකුට මේ රට පාලනය කරන්න බෑ රාජ්‍යයේ වගකීම අතට ගත්තු නායකයෙක් මේ රටට ඕන මේ ලන්සි පැපොල් ගෙඩි දෙකට මේ වැඩේ කරන්න බෑ මේ ලහලකටයි මී අරකටයි මේ රට කන්න දෙන්න බෑ ඒ නිසා මහපාරට ඇවිල්ලා පාර්ලිමේන්තුව ඇතුලේ උන් වර දාන වර ප්‍රසාද දීලා හදාගත්තු 3-2 බලය හොල්ලන මහා ජනතාවගේ 3-2 බලය තමයි අද මේ පාරේ ඇවිදින්නේ අද මේ මහපාරේ ඇවිදින්නේ මාත්‍යට දානව පුළුවන් තරම් බාධක නල්ල මලේ යහපාලනේ මේක පැයෙන් පැයට වාර්තා කරන එක මා රූපවාහිනී නාලිකාවල තහනම් කරනවා මේකට මඩ ගහන විශාල කාලයක් දෙන්න කියලා බල කරනවා මඩ ගහපල්ලම් බලයි ඉතින් මඩ ගහලා දැම්ම මොනවද ගහන්න තියෙන මඩම ගහලා මඩේම එරිලා කිලිලා මියැදිලා යන ආණ්ඩුවක් බවට මේ ආණ්ඩුව අපි පත් කරනවා වැඩි කල් යන කලින් දැන් මේ මහජනයාගේ 3-2 බලයටයි පණාවේ මේ 3-2 බලය තමයි මේ රටේ අනාගතය තීරණය කරන්නේ බලගේ වරදාන දීපු මන්ත්‍රීවරුන්ගේ 3-2 ඒ 3-2 හොල්ලන හැටි පෙන්නනවා මහා පාරට දාපු මහජනයාගේ බලයෙන් ඒ නිසා ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය මේ රණකාමී මුතුන් මිත්තන්ගේ ලේින් උපවත් වෙච්ච මේ පූජනීය භූමිය මේ හිටන් හුතන්ලා දෙන්නට නාස්ති කරන්න දෙන්න බෑ
මෙපොළොව තවදුරටත් විනාශ කරන්න දෙන්න බෑ. දූපුතුන් දිවිපුතලා බේරගත්තු පොළොව, දූපුතුන් කැපවීම කරලා බේරගත්තු පොළොව මේ පොළොව තවදුරටත් නාස්ති කරන්න දෙන්න බෑ. ඒක රතුවලි පැටියා ඉන්නේ යහපාලන ඔඩොක්කුවේ. ඔඩොක්කුවේ ඉඳගෙන රතුවලි පැටියක් කෑ ගහනවා මේ පාදයාත්‍රාවට විරුද්ධව. ඒ කාලේ JVP එකට කිව්වා NGO කාරයෝ ජාතිවාදී කියලා. දැන් JVP කාරයෝ අපට කියනවා ජාතිවාදී කියලා. බෙදුම්වාදයට විරුද්ධ වීම ජාතිවාදී වීමක්ද? ජාතික සමගිය වෙනුවෙන් ඒකාබද්ධ විපක්ෂය හැමදාම ඉන්නවා. හැබැයි සහජීවනය කියන්නේ එකාන්තවාදයක් පෝෂණය කරලා අනිත් අන්තවාද වඩවාලන එක නෙවෙයි. ඒ නිසා ඒකට ප්‍රතිපත්තියට විරුද්ධ වුණාට ඒකාබද්ධ විපක්ෂය ජාතිවාදී ලේබල් අලවන්න බෑ. ඒ නිසා මගේ අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය සටන පටන් අරන් තියෙන්නේ. හෙට උදේ 9ට කිරිබත් ගොඩින් අපි ආරම්භ කරනවා දැවන්ත පාද යාත්‍රාව. අන්තිම දවස කොළඹට යනවා. කොළඹට යනවා ලක්ෂ ගණන් ජනයා කොළඹ වීදි පුරා සැරිසරන දවස. ලක්ෂ ගණන් ජනයා කොළඹ වීදි අත්පත් කරගන්න දවස. වික්‍රමසිංහ බය වෙලා පැනලා ගිහිල්ලා ඉන්දුනීසියාවට. වික්‍රමසිංහ බය වෙලා පැනලා ගිහිල්ලා ඉන්දුනීසියාවට. සිරිසේන මහත්තයාට යන්න රටක් තිබෙන්නේ නැතුව ඇති. ඒ නිසා තමුන්නාන්සලා හෙට උදේ 9ට එකතු වෙමු. තමුන්නාන්සලා එකතු වෙමු. දැන් හොරගොල්ලේ අක්කා අපේ ඉන්නවා. අපේ හොරගොල්ලේ අක්කා බණ්ඩාරනායක සමාධියට, බණ්ඩාරනායක සමාධියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපේ මන්ත්‍රීතුමන්ලා මල් කලඹක් කියලා උත්තමාචාර කරන්න යන්න හැදුවා. දෙයිහාමුදුරුවනේ මේ අම්මණ්ඩිය එක නැවතුමැත්තුවා පොලිසියක් දාලා, විශේෂ කාර්ය බලකායක් දාලා, නොදකින් නොදෝමකින් කියලා තමයි අපට කියන්න තියෙන්නේ. මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මන්ත්‍රීවරුන්ට තමන්ගේ පක්ෂ නිර්මාතෘවරයාගේ ස්මාරකයේ අභියසට ගිහිල්ලා මල් කලඹක් තියන්න තියෙන අයිතිය නැති කළා. හොරගොල්ලේ අක්කා. ඒ නිසා සම්මානසලා අපි සියලුම තේරුම් ගනිමු. සතුරා බියටපත් වී තිබෙන ප්‍රමාණය පැහැදිලි. වේවුලන වෙවිලිල්ලෙන් පැහැදිලි. හතුරා දඟලන දඟලිල්ලෙන් පැහැදිලි. මේ හවුල් ආණ්ඩුව එළවන එක කජ්ජන් නෙවෙයි. ඒ නිසා හෙට උදේ 9ට අපි සටන පටන් ගමු. මව්පොළව වෙනුවෙන්, රට වෙනුවෙන්, මාතෘභූමිය වෙනුවෙන් මේ ස්ථානයට එකතු වෙමු. මේ ස්ථානයට එකතු වෙමු. මේ ස්ථානයට එකතු වෙලා ඒ ජයග්‍රාහී පාගමන, රටට හතුරු පාලනය හොල්ලන පාගමන, පාර්ලිමේන්තුවේ උන්ගේ තුනෙන් දෙක ගලවන පාගමන, ආන් ඒ සටන්කාමී පාගමනට රොද බැඳ ගනිමු. එක් රොක් වෙමු. ඒ සඳහා තමුන්නාන්සලට ශක්තිය ලැබේවා, ධෛර්යය ලැබේවා.